අහන්නකෝ මේ වීඩියෝ එක ඔයාටමයි. ඔයා හිතන්න ඔයා ෆවුන්ඩේෂන් එකක් එහෙම නැත්නම් HND එකක් ටොප් අප් එකක් හෝ වෙනත් ඕනම අධ්‍යාපනික ප්‍රෝග්‍රෑම් එකක් ලංකාවේ තියෙන කැම්පස් එකක මොනවා හරි ලංකාවේ තියෙන කැම්පස් එකක කරලා ඒකට වියදම් කරලා රට යද්දී ඒ වියදම් කරපු මුදල කොච්චරක් වුණත් ඔයා ලක්ෂ 5ක් වියදම් කරලා තිබ්බත් ඒ මුදල ඔයාගේ අතට ආපස්සට ලැබුණොත් කොහොමද? ඔයා කැමතිද? ඒක ඔන්න පැත්තකින් තිබ්බා. එහෙම රට යන්නේ නැති දරුවෝ ඉන්නවනේ. බයෝමෙඩිකල් සයන්ස් කරන අපේ දරුවෝ ඉන්න පුළුවන්, බයෝමෙඩිකල් ඉංජිනියරින් කරන දරුවෝ ඉන්න පුළුවන්, AI කරන දරුවෝ ඉන්න පුළුවන්, කම්පියුටිං ඉංජිනියරින් සොෆ්ට්වෙයාර් ඒ වගේ මොනවා හරි HND කරන දරුවෝ ඉන්න පුළුවන් නේ. අන්න ඒගොල්ලෝ රට යන්නේ නෑ කියලා හිතන්නකෝ. අන්න ඒ දරුවන්ට ගැරන්ටීඩ් පේඩ් ඉන්ටර්න්ෂිප් එකක් ලැබුණොත් කොහොමද? ආ? ඔයා විශ්වාස කරනවද එහෙම තියනවා කියලා, එහෙම කරන්න පුළුවන් කියලා? ඔව්, එහෙම කරන්න පුළුවන්. මට පුළුවන් ඒක ඇරේන්ජ් කරලා දෙන්න. ඉතින් බොරුවට සල්ලි වියදම් කරන්න එපා. මගේ කැම්පස් එකේ ඔයා HND එකක් එහෙම නැත්නම් Pearson BTech වලින් තියෙන ෆවුන්ඩේෂන් HND මොනවා හරි ප්‍රෝග්‍රෑම් එකක් කරලා ඔයා මගේ ළඟින් රට යද්දී ගෙවපු මුදල කොච්චරක්ද ඒ මුදල ගැරන්ටීඩ් ඔයාට ලැබෙනවා. ඇග්‍රීමන්ට් එකක් සයින් කරනවා අපි. ඒ ඇග්‍රීමන්ට් එක අනුව ලංකාවේ නීති අනුව ඒවා ලස්සනට ප්‍රොසෙස් කරලා දෙනවා. විස්තර දැනගන්න මෙන්න බයෝ එකේ මගේ නම් එක තියෙනවා. එක්කෝ එන්න ඇවිල්ලා අපි කතා කරමු. මං මාසයක් ලංකාවේ ඉන්නවා. එහෙම නැත්නම් මට කෝල් එකක් දීලා අපි ඕවර් ද ෆෝන් කතා කරමු. කෝල් එකක් දීලා කසුන් ඉල්ලන්න. එතකොට ඔයාට මාව හම්බ වෙනවා. ඊට පස්සේ අපිට විස්තර කතා කරගන්න පුළුවන්. නිකන් නිකරුණේ සල්ලි වියදම් කරපු කාලේ ඉවරයි. රට යන්න බලාගෙන ප්‍රෝග්‍රෑම් කරන්න. හොර සර්ටිෆිකට් හදලා ජීවිතේ විනාශ කරගත්ත කාලේ ඉවරයි. හොර වෙද්දුන්ට සල්ලි වියදම් කරපු කාලේ ඉවරයි. දැන් තියෙන්නේ මොලෙන් ගේම ගහන්න ඕන සල්ලි. රුපියලක් හරි අමාරුවෙන් හම්බ කරපු සල්ලි ඉතුරු කරන එක තමයි ඉස්සරහට දිනන්නේ. ඒක නිසා ඔයාට ඔයාගේ අම්මට තාත්තට ඔයා ලක්ෂ ගාණක් ඉතුරු කරලා දෙන්න යන්නේ මේ වීඩියෝ එක බලලා කතා කරන්න මට. මං කරලා දෙන්නම් වැඩේ. ආයුබෝවන්. ස්තුතියි මේ වීඩියෝ එක බැලුවට ඔයාට.